යෝ බොයිස් ඇන් ග්‍රිල්ස් ඔන්න අදගෙන තින ඇක්ටව ඩිවලප බැජ් එක ගන්න කොහොමද කියලා මේ කිහිප දෙනෙක් රික්වස්ට් කරලා තිබ්බ මේ ගැන වීඩියක් කරන්න මේ බැජ්ජෙක් ගත්තහම මාසිකින් වගේ බැජ්ජ කයින් වෙලා නවා ඒකට මොකක්ද කරන්න ඕන වගේ ප්‍රශ්න කීප තාල්දි මුලින්ම ඔයාලා ඩිස්ක්‍රප්ෂන් එක තින පලෙන් ලින්කින් යන්න ඩිස්කෝඩ් ඩිවලප බෝට්ල එකට යට පස්සේ මුලින්ම අල කරන්න නිව ඇපලිකේෂන් හිල්ලා ඇපලිකේෂන්න හදාගන්න මන් ටෙස් බොට් කියලා නමදාගෙන හදාගන්න ඇපලිකේෂන් එක ඊට පස්සේ මෙතන බොට් කියන එකට කියට පස්සේ පහල තියෙනවා මෙන්න මෙහෙම ටික් මාක් දාගන්ටුන කන්නේට් එකට ටික් මාක් දාගන්න ඊට අමතර ඔයාට ඕනනම් මේ බොට්ට පබ්ලික් බොට් කියන ටික් එක අයින් කළ දාන්නල මොකද අපි මේ බොට්ට හදාගන්නේ අපිට බැච්චෙක් ගන්නතර ඒක මම අයින් කරන්න වලට අවශ්‍යන එක අයින් කරගන්නත් පුළ ඒක ප්‍රශ්නයක් වෙන්න ඊට පස්සේ මෙන්න මෙතන රීසෙට් ටෝකන් කියන එක දෙන්න රිසට ටෝකන් දුන්නට පස්ස ලා ටෝකන් එක රිසට්න එක කොපි කරගන්න මතකඇතුව මෙතන් තියන් ටෝකන්නේ කිසිම කෙනෙක්ට දෙන්න එපා එහෙමුණොත් වාලගේ ටෝකන් එකට අනිත්තඩක් ඇක්සස් තියෙන එක හින්දා ඒ වැඩේ කරන්න යන්නවා ඊට පස්සේ දෙවිනිට තියන් ලින්කින් බොඩ් ගෝස්ට් වෙබ්සයිට් කියට පස්සේ වාලගේ බොඩ් ටෝකන් එක මෙන්න මේ විදිට පේස්ට් කරගන්න පුල ඊට පස්ස එතනින් ක්‍රියේට් පොඩ් දෙන්න හරි මෙන්න මේ විදිහට ඉන්ටෆේසයක් කෙන එක මතක ඇතුව මුලින්ම කරන්න ඕන දේ තමා ඇක්ටව ඩිවලප බැච් කියනක එනබල් කරගන්න ඕන ඒක මතකඇතුව කරන්න ඇක්ටව ඩිවලප බැච් කියනක එනබල් කරගත්ත පස්සේ ඊට පස්සේ වල්ල කරන්න තින්දේ තම ඩිස්කෝඩ් එකට ගිහිල්ලා අලුතෙන් සේවරයක් හදාගන්න එක මේ විදියට අපි අලුතෙන් සේව එකක් හදාගන්නවා සේව එක හදාගත්තට පස්සේ ඒකදිත් මුලින්ම කරන්න ඕනත තම සේව සෙටිංස් වලට ගිහිල්ලා ඒක තියෙනවා එනබල් කමිනිටි කියලා අපි කමිටි එනබල් කරගන්න ඕන අපි අහදන අලුත් ඩිස්කෝඩ් සේවරක මෙන්න මේ විදියට එනබල් කරගන්න ඊට පස්සේ වාල යන්න ආයෙත් බොඩ් ගෝස් සයිට එක තියෙන ඉන්නයිට් කියල ඔප්ෂන්ය මෙන මෙතන ඊට පස්සේ මෙන්න මේ විදියට සේවර ඉන්නයිට් කරගන්න පුළුව බොට්ට ඉන්නයිට් කරගත්ත පස්ස මේජරබේ බොට් ඇල්ල තියෙන හරි බොට් අවට පස්සවාලට මුලින්ම කරන්න තියෙන්දේ තමයි මෙන්න මේ කමාන්්ඩ එක බාල ගහගන්න හරි මෙන්න මේ විදියට ඔයාලට ඊට පස්සේ කමාන්්ඩ කරන් කරට පස්සේ මේ වගේ බොඩ්ගේ මැසේජ්ජක්න අපිට පුළන් ස්ටේටස් බලන්න වල්ට පේනති දැනට අපිට මේ බැජ්ජක ගන්න බැහැ වල්ට පෑ 24 කාලයක් යන මේ මැජ්ජක් ගන්න ඔන්න ඉති මේ තින පැවිසිතර පහුනාට පස්සේ අපි ආයත් ගහන අර ක්‍රමාන්්ඩ එකම ඇත්‍රමිකොත් අදම මේ රිකෝඩ් කරනකොටන සතියක් විතර පරක් වෙලා තියන්නේ මොකද මට තිබ වැඩත් එක්ක බිසි වෙලා හිටිය එකහිද විඩිය රිකෝඩ් කරන්න හම්බුන්න ඉතින් අද තම රිකෝඩ් කරන්න ඊට පස්සේ මෙන්න මේ විදියට අපට එනවා කලින් විදිහටම ප්‍රේවයක් ඉතින් ඒකින් චෙක් ස්ටේටස්ගට පස්සවාලට බලාගන්න පුළුවන් මෙන්න මෙහෙම ඉන්ටෆේස් එකට අපිනවා කලින් දවස තිබ මේ වගේ ඉන්ටෆේස් යන්නම වලට මතකති මං ආයත්වාලට පෙන්න්නම් දැනට මගේ ප්‍රොෆයිල්ලගේ කිසිම බැජ්ජක් පෙන්න්න වලට පේනවා කිසිම් බැජ්ජන්න හැ ඔන්න එහෙනම් අපි මේක ක්ලේම් කරගන්න යන්නේ මෙන්න මේ විදිහට අපි බැච් එක ක්ලේම් කරගන්න ඔන්න ඉතින් අපි ක්ලේම් කරගත්ත බැච් එක පේන ඇති ප්‍රොෆයිල් එකටත් ඇඩ්ුන අන්න ඒ විදිහට තමයි ඉතින් ඇක්ටව ඩිවලප බැච් එක අපි අපේ ප්‍රොෆයිල් එකට ඇඩ් කරගන්න අවසාන වශයෙන් ඉතින් ප්‍රශ්නයක් බමගින් මේක මාසයක් විතර ගියාට පස්සේ බැජ් එකයින්නවා එකට හේතුව මොකද මේක මාසයක් අපේ බොඩ් ඇක්ටව් හිටිය නැති වුණොත් මේක අයින්වෙන්න තමයි ගොල්ලෝ හදලා තියෙන්නේ එක හින්දා අපි අනිවාරෙන් දවස් 29කට සැරයක් මෙන්න මේ කමාන්ඩ් එක මේ සේව එකේ රන් කරන්න එතකොට කිසි ප්‍රශ්නයක් නැතුව අපිට මේ බැජ් එක තියාගෙන ඉන්න පුළුවන් එහෙනම් බොයිස් තවත් වීඩියකින් හමමු අපි යා සිව් බයි බයි